යාළුවනේ සිදුවන තමයි බුවන්. යාළුවනේ අපි මේ වීඩියෝෙන් කතා කරන්න හදන්නේ කොහොමද WhatsApp account එක බෑන් වුනොත් ඒක රිස්ටෝර් කරන්න කියන කාරණේ යාළුවනේ. යාළුවනේ පොඩ්ඩක් WhatsApp වලට යන්කෝ මුලින්ම. හරි. යාළුවනේ කට්ටිය පේනවා ඇති. මම මේ account එක පොඩ්ඩක් බෑන්ලා රිස්ටෝර් කරලා තියෙනවා යාළුවනේ. හරි. ඉතින් යාළුවනේ මට මේක මාර මේ බෑන් වුණ අවස්ථාවේ මට account එක පෙන්නන්න බැරුණා යාළුවනේ. ඉතින් මට ආව මැසේජ් එක තමයි යාළුවනේ your account was suspended due to spam කියලා යාළුවනේ ආවේ. ඉතින් යාළුවනේ ඔය ආකාරයට due to suspect activities ඔය ආකාරයට විවිධාකාර දේ මොකක් හරි කරුණක් දක්වලා ඉවරලා යාළුවනේ කට්ටිය account එක මේ සස්පෙන්ඩ් වෙනවා යාළුවනේ ගොඩක් අවස්ථාවලදී යම්කිසි වැරදි කරුවාට පස්සේ. ඉතින් යාළුවනේ කට්ටිය ඇත්තටම ඔයාගේ අතේ වරද 100%ක් තියෙනවා නම් යාළුවනේ ඔයාට මේ account restore කරන්න බෑ. නමුත් යාළුවනේ ඔයාගේ පැත්තට 100ක හරි සම්භාවිතයක් තියෙනවා නම් මේ account එක යාළුවනේ restore කරන්න පුළුවන්. එතකොට යාළුවනේ ගොඩක් කට්ටිය සමහර මම දැක්කා YouTube එහෙම දාලා තිනවා. මෙහෙම අපි මෙහෙම unban කරනවා මොහොම unban කරනවා යාළුවනේ. එහෙම unban කරන්න බෑ යාළුවනේ. එහෙම මේක කරන්න පුළුවන් ආකාර එකයි තියෙන්නේ. ඉතින් යාළුවනේ මේක ඇවිල්ලා WhatsApp කම්පැනි හරහා සිද්ධ වෙන දෙයක් නිසා යාළුවනේ. ඒ කට්ටියට ඉල්ලීමක් කරලා විතරයි යාළුවනේ මේක අපට unban කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ වැඩේ කරගන්න ඔයාලට පේනවා යාළුවනේ මේක ඉමේජ් එකක් එහෙම නෙමෙයි යාළුවනේ මේ WhatsApp වල ඉන්නේ හොඳේ. හරි. ඉතින් ඔය දේ කරගන්න තියෙන යාළුවනේ එක ක්‍රමයයි. ඔයාට ඔය error එක ඇවිල්ලා ඔයාගේ account එක suspend වුණාට පස්සේ යාළුවනේ ඔයාගේ ඔන්න ඔතන හරි වෙනකොට යාළුවනේ කතරයක් කරලා ඉවරලා ඔයාට යටින් දැරිලා තියා යාළුවනේ review කියලා එකක්. හරියන්නේ. ඉතින් ඔය රිව්යු කියන එක ඔයා ඔබන්න ඕන. ඔක ඔබලා යාළුවනේ ඔයාගේ පැත්තට තියෙන මෙහෙම අපි වරදක් කරුවා නම් අපි වරදට සමාව ගන්න සූදානම් වෙන්න ඕන පළවෙනි කාරණේ. අනික ඊළඟ එක තමයි අපි බොරු කියන්න හොඳ නැහැ කොයියම් අවස්ථාවකදීවත්. අපි බොරු කිව්වොත් ඒ කට්ටිය දන්නවා මෙයා වරදක් කරලා ඉවර වෙලා තව සුද්ධ කරවෙන්නත් හදනවනේ කියලා ඔයාලට කොහොමත් මේ account එක දෙන්නේ නැහැ යාළුවනේ. ඒක නිසා ඒ කට්ටිය සිස්ටම් එක නිසා යාළුවනේ අපි මේ රැයක යාළුවනේ මම ඔය කට්ටියට පොඩි කාලේ මතකද යාළුවනේ අපි සාමාන්‍යයෙන් අර 5 වසරේදී යාළුවනේ අර අපි ඉගෙන ගත්තේ කොහොමද ෆෝමල් ලෙටර් එකක් ලියන්නේ කියලා ඉංග්‍රීසියෙන්. හරි. ඒ විදිහට යාළුවනේ මේක ලස්සන කරන්න ඕන වැඩක් තියෙන්නේ. එහෙම නැතුව වාට මේ account එක හම්බෙන්නේ නැහැ යාළුවනේ. හේතුව ඇවිල්ලා දැන් ඒ කට්ටියට සැක හිතිලා තියෙනවා වගේ account එක ගැන. මම account එක ගැන සැක හිතිලා තියෙන නිසා ඒ කට්ටිය తాවකාලිකව වාගේ account එක අත්හිටවලයි තියෙන්නේ. ඉතින් ඔයා දැනගන්න ඕන ඔයාට සාධාරණ හේතු කියලා ඉවරලා account එක නැවත ලබා ගන්න ඒක ඔයාගේ හැකියාව. ඒ කට්ටිය තාම තීරණය කළා නැහැ account එක දෙනවද නැද්ද කියලා. ඉතින් යාළුවනේ ඔයාගේ පැත්තට 100ට එකක හරි සම්භාවිතාවයක් තියෙනවා නම් ඔයා ඒ 100ක සම්භාවිතාවය ඔයා හීලට ගෙනන් අරන් පෙන්නන්න ඕන. ඉතින් යාළුවනේ ඩුවක් උනක් කතා කරන්න ගියට පස්සේ යාළුවනේ ලොවෙලස්ලා කතා කරන විදිහ යනෝනේ මේක තීරණය වෙන්නේ. ඒ වගේ තමයි මේකත්. යාළුවනේ මුලින්ම හොඳ එතන රිව්යු කියන කොටුවේ ඇතුළේ තමයි යන්නේ මේ මැසේජ් එක ගහන්න නැත්තේ. මුලින්ම හරියට ආමන්ත්‍රණය කරන්න යාළුවනේ. සර් මැඩම්. ඊට පස්සේ යාළුවනේ ඔයා මේ රේක වෙන්න හේතුව ඔයා පැහැදිලි කරලා ඕන මුලින්ම. හරි? ඒ කට්ටියට ඔයා අනිවාර්යයෙන්ම මේ රේක උන තැන පැහැදිලි කරන්න ඕන. හරි? ඉතින් ඔයා අරුමතර මේ රේක ගොඩනගෙන හේතුවක් දන්නේ නැත්නම් යාළුවනේ ඔයා account එක ලබා ගන්න එක අතිශය අපහසුයි හොඳේ. ඉතින් ඔයා කියන්න ඕන actually this error was happened when I am going to කියන්නේ මගේ මේ රේක සිද්ධ වුණේ මම මෙන්න මේ දේ කරන්න යනකොට කියලා යාළුවනේ හිස්තන තියෙන දන ඔයා යාළුවනේ මෙහෙමයි ඉංග්‍රීසි හරියට දන්නේ නැත්නම් ඉංග්‍රීසි දන්න කෙනෙකුට කියලා මේ මැසේජ් එක පුරව ගන්න. ඔන්න ඔය හිස්තනට යාළුවනේ එන්න නැත්තේ මොකක් කරන්න ගිහිල්ලාද මේක උනේ කියන එක. ඉතින් උතනදී තමයි ප්‍රධානම දේ තියෙන්නේ යාළුවනේ බොරු කියන්න නම් එපා. බොරු කියපු ගමන් අහුවෙනවා. එතකොට වැරද්ද කරලා ඒක හංගන්න ගියාට පස්සේ යාළුවනේ ඒකට සිස්ටම් එකෙන් දැකපු ගමන් යාළුවනේ ඔක ඔයාව ඉතින් යාළුවනේ වැඩේ කරගන්න වෙන්නේ නැහැ. හොඳේ එතකොට හරි. ඉතින් යාළුවනේ මෙහෙමයි. මේක ඇවිල්ලා ඇක්සිඩන්ටලි මේ වැඩේ වුණා කියලා හිතනවා නම් යාළුවනේ ඔය ඇත්ත කතා කරන්න නැත්නම් මෙතන බොරු කියන්නේ නැතුව ඇත්ත කතා කරන්න. එතකොට එතන හරි යාළුවනේ. ඊළඟට ඔයා කියන්න ඕන ඔයාගේ මොකක් හරි මේ පැත්තට පොඩ අර පැත්තට බර වාගේ ස්වභාවයක් තියෙනවා නම් WhatsApp පැත්තට ඔයා කියන්න ඕන but in my side. ඒ කියන්නේ මගේ පැත්තෙන් I did that because of කියන්නේ මම ඒක කළේ මක් නිසාදියත් කියලා ඉවරලා ඔයාගේ සාධාරණ හේතු ටික ඔක්කොම ඉදිරිපත් කරන්න ඕනේ යාළුවනේ. ඇයි මේ වගේ වැඩක් කරුවා කියන එකට. ඉතින් යාළුවනේ බල්ක් මැසේජ් ගැහුවට පස්සේ ඊට පස්සේ ඔයාට රිපෝට්ස් වදිලා තියෙනවා නම් ඒ වගේ දෙයක් වෙලා තියෙනකොට ඊට පස්සේ ඒ කියන්නේ ඔය නොයෙක් කායකාර දේවල් වලට ඔය දේ වෙනවා යාළුවනේ. ඊට පස්සේ අන්තිමට කියන්න ඕනේ යාළුවනේ that was the actual incident. මේක තමයි සත්‍ය සිදුවීම. ඉතින් යාළුවනේ මම ස්ට්‍රක්චර් එකක් කියන්නේ ඔයා මේක ඔයාට ගැලපෙන විදිහට මැසේජ් එක හදා ගන්න යාළුවනේ. please review this account by considering above facts. ඉතින් මේ මගේ account එක රිවිව් කරන්න ඉහ දක්වා ඇති කරුණු සලකා බලලා සහ if there is any possible way please forgive to me for my mistakes. කිසියම් හෝ දානාත්මක ආකාරයක් තියෙනවා නම් මගේ මිස්ටේක් එකට සමාව දෙන්න.
කියලා ගහලා යාළුවනේ ඔතනදී thank you කියලා ලස්සනට මේ මැසේජ් එක ගහලා වෙලා වා රිව්යු එක රික්වෙස්ට් කරන්න යාළුවනේ බොරු කියන්නේ නැතුව සහ සාධාරණ හේතු මෙතන අවශ්‍ය තරම් දාලා ඉවර වෙලා ඔය අහලා බලන්න යාළුවනේ ඊට පස්සේ ඒ කට්ටිය කියනවා ඔය මැසේජ් එක සාර්ථකයි නම් this account has been restored our system flagged your account accidentally we apologize for you for this කියලා ඒ කට්ටිය සමාව ගන්නවා යාළුවනේ ඔයාගේ. ඉතින් යාළුවනේ එතකොට ඒ කට්ටිය සමාව ගන්න සූදානම් තැනකදී යාළුවනේ ඔයා අනිවාර්යයෙන්ම ඔයා නියතමානී නැත්තම් සහ ඔයා අවංක නැත්තම් සහ ඔයාගේ වරද පිළිගන්න සූදානම් නැත්තම් මෙතනදී ඔයා account එක ලැබෙන්නේ නැහැ යාළුවනේ. ඉතින් මට මේකත් අවස්ථාවලදී මේ වගේ account ban වීම සිද්ධ වෙනවා යාළුවනේ. නමුත් මම කිසිම අවස්ථාවක account එක lost වෙලා නැහැ ඉතින්. ඒකට හේතුව ඇවිල්ලා ඔයා ගනුදෙනු කරන ආකාරය යාළුවනේ. ඉතින් මේ ආකාරයට ඔයාට account register කරගන්න පුළුවන් යාළුවනේ. ඉතින් අර විවිධාකාර අනවශ්‍ය දේවල් කරන්න යන්න එපා. ඔය විවිධාකාර අනවශ්‍ය දේවල් නැහැ අතන මේ WhatsApp account එක ban වුණාට පස්සේ ලබා ගන්න. එක ක්‍රමයක් තියෙනවා යාළුවනේ. කම්පැනි කතා කරලා ගන්න ඕන. හරි. ඉතින් වීඩියෝ කට්ටිය තේරෙන්නේ නැති කියලා හිතනවා යාළුවනේ. එහෙනම් සියලු දෙනාටම ජය වේවා. ඉතින් verify account දීලා දැන් ඉතින් යන්නයි තියෙන තුලට.